සියලු පැසසුම් ප්‍රශංසා සකල ලෝක සංවර්ධනය සංරක්ෂණය පරිපාලනය පරිපෝෂණය කරන්නා වූ සර්ව බලධාරී අල්ලාහ් තාලාටම සතු වේවා අල්හම්දුලිල්ලා සලවත් සලාම් හෙවත් ශාන්තිය හා සමාදානය උත්තරීතර නායකත්වයක් මෙලවට එලිමහන් කළ අති උත්තම නබි නායක මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ නාමයෙන් එතුමාණන්ගේ පරිශුද්ධ වූ පවුලේ උදවිය සහාබා මිත්‍රවරුන් තාබියුන් තබුත් තාබියින්වරුන් සියලුම එතුමාණන්ගේ ජීවන රටාව එතුමාණන්ගේ ආදරයෙන් එතුමාණන්ගේ ගරුත්වය ලබා දෙමින් අනුගමනය කර සියලුම ස්ත්‍රී පුරුෂ සියලු දෙනාගේ නාමයෙන් කියාමත් දිනෙතෙක් ඇති වේවා. ජුමාවෙහි වගකීමට කිරීම සඳහා අල්ලාහ් තාලාගේ දේවස්ථානයෙහි මා අල්ලාහ් තාලා වෙනුවෙන්ම රැඳී සිටින්නෙමි. නවේතුලේ ඉතිකාප ෆී හාදල් මස්ජිදිල්ලාහ් යන උතුම් වූ චේතනාවෙන් රැඳී සිටින ගෞරවනීය සහෝදරවරුනි වැඩිහිටියනි, සෑම අවස්ථාවකම සෑම මොහොතකම අල්ලාහ් තාලාහට බියසුළුව ජීවත් වෙනුවෙන් මුලින් මාහටද ඉන්පසු ඔබ සියලු දෙනාහටම මා අවවාද අනුශාසනා වසියත් ලබා දෙන්නෙමි. අල්ලාහ් අප සියලු දෙනාහටම තෞෆීක් කළත්වා. ගෞරවනීය සහෝදරවරුනි, නබිනායක මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් එතුමාණන් අප වෙනුවෙන් ලබා දුන් පරිශුද්ධ වූ ඉස්ලාම් දහම පිළිබඳව අල්ලාහ් තාලා කුර්ආනයේහි ප්‍රකාශ කරන්නේ ඉන්න දීන ඉන්දල්ලාහිල් ඉස්ලාම්, අල්ලාහ් තාලා ඉදිරියේ අනුමැතිය ලද අල්ලාහ් තාලා ඉදිරියේ පිළිගැනීමට ලක් වූ ලොව එකම දහම පරිශුද්ධ වූ ඉස්ලාම් දහම පමණක් බව පරිශුද්ධ වූ කුර්ආනයේ අපහට අවවාද කරනවා. එසේ ප්‍රකාශ කරන එම ඉස්ලාම් දහම එදා කුර්ආනයේ පහළ වී අවසන් වන විට ඒ කුර්ආනයේ පහළ වූ ඒ භූමිය තුල 90%කට ආසන්නයෙන් මුස්ලිම් ඉස්ලාම් ආගම අනුගමනය කරන්නන් බවට පත් වුණා. නමුත් ඔවුන්හට පහළ වූ එම කුර්ආනය සහ ඔවුන් ඉදිරියේ නබිනායක මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කළ එම වදන් වූ හදිස් සියල්ල අද අපි මෙවැනි රටක ඉඳගෙන 90%ක් මුස්ලිම් නොවන්නන් 10%කටත් අඩු සංඛ්‍යාවක් මුස්ලිම් අපි ජීවත් වෙන රටක අපි එම කුර්ආනයේ අනුගමනය කරමින් සිටිනවා. ඔවුන්ට එම පහළ වූ කුර්ආනයේහි අපි වැනි ලෝකයේ කුමන ස්ථානයක වුණත් සුළු ජාතීන් වශයෙන් ජීවත් වන අවස්ථාවකදී පවා මුස්ලිම් අපි කෙසේ ජීවත් විය යුතුද යන්නද පරිශුද්ධ වූ කුර්ආනය තුළින් අල්ලාහ් සුබ්හානහු වතාලා අපහට ප්‍රකාශ කර දී තිබෙනවා. ගෞරවනීය සහෝදරවරුනි, අපි අද මේ රට තුළ ජීවත් වන විට අපි අමතක නොකළ යුතුයි, අපි මේ රටට ආවේ අවුරුදු 100කට 150කට පෙර ආතුව නොව වසර දහසකටත් ඉපැරණි අභිමානවත් ඉතිහාසයකට උරුම කියන ප්‍රජාවක් ශ්‍රී ලංකා මේ ඉතිහාසයේ මුස්ලිම් අපි. මේ රටට එරෙහිව, මේ මාතෘභූමියට එරෙහිව, මේ දේශයට එරෙහිව පෘතුගීසීන්, ඉංග්‍රීසීන්, ලන්දේසීන් වැන්නන් මේ රට ආක්‍රමණය කිරීම සඳහා මේ රටට එරෙහිව යුද ආවිද ඔවුන්ගේ අතට රැගෙන මේ රටට එරෙහිව යුද්ධ කරන අවස්ථාවන් පවා අපි ඉතිහාසයේ ඉගෙනගෙන තිබෙනවා. නමුත් වසර දහසකටත් ඉපැරණි ඉතිහාසයකට උරුම කියන ශ්‍රී ලාංකීය ඉතිහාසයේ මුස්ලිම් කිසිදු සහෝදරයෙකු මේ රටට එරෙහිව ආයුධයක් හෝ අවියක් හෝ අතට නොගෙන මේ ශ්‍රී ලංකාව වෙනුවෙන් ජීවත් වී තිබීම ගෞරවනීය සහෝදරවරුනි අපි සතුටටපත් විය යුතු කාරණාවක්. එම නිසා තමයි එදා ජීවත් වූ අපේ මුස්ලිම් මුතුන් මිත්තන් ඔවුන්ගේ සිත දිනා ගැනීමට මෙරට ජීවත් වූ මුස්ලිම් නොවන්නන් හැසිරුනේ කොයි ආකාරයකින්ද? අපි ඉතිහාසයේ දිහා බැලුවනම් ඉතිහාසයේ ශ්‍රී ලංකා ඉතිහාසයේ පිළිබඳව ශ්‍රී ලංකා ඉතිහාසයේ මුස්ලිම් ප්‍රජාවගේ ඉතිහාසයේ පිළිබඳව අද මුස්ලිම් නොවන්නන් පවා ඉතිහාසයේ පුත්පවා ලියා තිබෙනවා The Muslims of Sri Lanka කියලා. එතුලින් අපිට අධ්‍යයනය ලැබීමට පිළිවන්කම ලැබෙන්නේ කුමක්ද සහෝදරවරුනි? මුස්ලිම් අපිට දේවස්ථාන තැනීම සඳහා මුස්ලිම් නොවන අන්‍ය ආගමිකයන් ඔවුන්ගේ දේවස්ථානයන් තුල අපහට ඉඩ ලබා දී
ඔබ අපගේ මෙම දේවස්ථානයේ මෙම සුද්ධ භූමියේ ඔබගේ පල්ලියක් ඔබගේ දේවස්ථානයක් ඔබගේ මස්ජිදයක් තනන්න යනුවෙන් අපහට ආමන්ත්‍රණය කරපු ජාතියක් බවට ඉතිහාසය කියන සහෝදරවරුනි. නමුත් වසර 17ක් මුළුල්ලේ ශ්‍රී ලංකාවේ වැසෙන අපි මුස්ලිම් ජනතාව කරන සෑම ආගමික ක්‍රියාවක්ම වසර 17ක් මුළුල්ලේ ඔවුන් දැන සිටිනවා. ඒකට ප්‍රධානතම හේතුව එදා ඒ පරිශුද්ධ වූ කුර්ආනය, ඒ කුර්ආනයෙන් මේ ලෝකේ ජීවත් වූ උත්තමයන් මසායිඛ්වරුන් අවුලියාවරුන් අපහට නිසි මඟ පෙන්වා දුන්න සහෝදරවරුන්. පරිශුද්ධ වූ අල් කුර්ආනයේ අල්ලාහ් සුබ්හානහු වතාලා අපි මේ ලෝකේ මුස්ලිම් නොවන්නන් සමග අපි ජීවත් විය යුත්තේ කෙසේද යනුවෙන් එක් ආයතයක්ම අල්ලාහ් තාලා ප්‍රකාශ කර දී තිබෙනවා. එය සුළු ජාතීන් හැටියට අපහටම සඳහන් වූ ආයතයක් හැටියට අපහට ලබා ගත හැකි. ලා යන්හාකුමුල්ලාහු අනිල් ලදීන ලම් යුකාතිලූකුම් ෆිද්දීන්. අල්ලාහ් තාලා කුර්ආනයේ ප්‍රකාශ කරනවා ලම් යුකාතිලූකුම් ෆිද්දීන්, ආගමික කටයුතු වල ඔබ සමග යුද්ධ නොකළ අන්‍ය ආගමිකයන්. බලම් යුඛ්රිජූකුම් මින් දියාරිකුම්, ආගමික කටයුතු සඳහා එය ඔවුන්ට බාධාවක් යනුවෙන් ඔවුන් සලකා ඔබගේ නිවහන් වලින් ඔබව පිටුමහන් නොකළව. එමන්නන් සමග ඔබ ජීවත් විය යුත්තේ කෙසේද? අන් තබරූහුම් වතුක්සිතු ඉලෙහිම්, ඔවුන්හට උදව් උපකාර කළ යුතුයි. වතුක්සිතු ඉලෙහිම්, ඔවුන් සමග සාධාරණත්වය නොව යුක්ති ගරුක භාවය නොව 100%ක්ම දශමට යුක්ති ගරුක භාවයෙන් ඔබ ජීවත් විය යුතුයි. වතුක්සිතු ඉලෙහිම්, ඉන්නල්ලාහ යුහිබ්බුල් මුක්සිතීන්, එවැනි වූ යුක්ති ගරුකයන්ව අල්ලාහ් තාලා ප්‍රිය කරන්නේ යනුවෙන් පරිශුද්ධ වූ කුර්ආනයේ අපහට අවවාද කරනව සහෝදරවරුනි. එම නිසා මෙම කුර්ආන ආයතය තුළින් අපි පාඩමක් හැටියට ලබා ගන්න හිනම් කිසිදු කලකට කිසිදු මුස්ලිම් සහෝදරයෙකුට, කිසිදු මුස්ලිම් ජාතිකයෙකුට, මුස්ලිම් නොවන්නෙකුට කිසිදු අපරාධයක් හෝ හිංසාවක් හෝ කිසිදු පීඩාවක් හෝ කිසිදු අසාධාරණයක් හෝ කිරීමට ඉස්ලාම් දහම අනුමැතිය ලබා දෙන්නේ නැහැ සහෝදරවරුනි. අපි හිතනව සමහර වෙලාවට ඔවුන්ව රැවට්ටුවට කමන්නේ, ඔවුන්ට අපරාධ කරාට කමන්නේ, ඔවුන්ට හිරිහර කරාට කමක් නැතේ කියලා ෂයිතන් අපහට කියන දේ අවවාදයන්. එම නිසා කුර්ආනයේ අල්ලාහ් සුබ්හානහු වතාලා නබි නායක මුහම්මද් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමානන් මෙම කුර්ආන ආයතය පහළ වුණේ එතුමානන් හද. එතුමානන්ගේ ජීවන රටාව තුළින් තමයි අපි කුර්ආනයේ එතුමානන්ගේ හදිස් අපහට ලැබුණේ. මෙම කුර්ආන ආයතය පහළ වූ ඒ නබි නායක මුහම්මද් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමානන්ගේ ජීවිතය ඔවුන් සමග ඔහු එතුමානන් කෙසේ ජීවත් වුණාද සහෝදරවරුනි? මන් ලම් යස්කුරින්නා සලම් යස්කුරිල්ලා. ලකුම් දීනුකුම් වලිය දීන්, ලා ඉක්‍රාහ ෆිද්දීන්, ඉම්මා ශාකිරම් වයිම්මා කෆූරා. මේ සියලුම කුර්ආන් ආයත් සහ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ වදන් අපහට ලබා දෙන්නේ කුමන පාඩමක් සහෝදරවරුනි? ලකුම් දීනුකුම් වලිය දීන් යනුවෙන් ප්‍රකාශ කරේ නබිතුමා නෙවෙයි සල්ලල්ලාහු අලයිහි වසල්ලම්, අල්ලාහ් තාලා ප්‍රකාශ කරපු වදනන්. ඔබගේ දහම ඔබ හටයි, මාගේ දහම මා හටයි. ඇයි අල්ලාහ් සුබ්හානහු වතාලා හට එම ආයතය වෙනස් ආකාරයකින් පහළ කිරීමට අල්ලාහ් තාලාට පිළියම්කම තිබුණා? මේ ලෝක ඉස්ලාම් දහම පමණයි තිබිය යුත්තේ. සෑම දහමක්ම විනාශයට පත් විය යුතුයි, සෑම දහමක්ම අනුගමනය කරන්නන්ව මරා දැමිය යුතුයි යනුවෙන් කුර්ආනය සඳහන් කරේ නෑ. ලකුම් දීනුකුම් වලියදී, ඔබගේ දහම ඔබ හටයි, මාගේ දහම මා හටයි යනුවෙන් ප්‍රකාශ කරේ සර්ව බලධාරී පරමාධිපති ආනන් වූ අල්ලාහ්. ඉම්මා සාකිරන් වයිම්මා කපුරා. මෙලොව අල්ලාහ් තාලාට කෘතවේදී අල්ලාහ් දෙවියන් වහන්සේ පිළිගත් උදවියක් සහ වයිම්මා කපුරා කෘතවේදී නොවු ප්‍රතික්ෂේප කරන කොටසක්ද මෙලොව ජීවත් වෙන බව පරිශුද්ධ වූ කුර්ආනයේ අපහට අවවාද කරන සහෝදරවරුනි. අද මුස්ලිම් අපි පිළිබඳව සමහරුන්ගේ සිත් තුළ මතයක් තිබෙනවා බලහත්කාරයෙන් අපි අන්‍යාගමීකරණයක් කරනවායි කියලා සහෝදරවරුනි. කියන මුස්ලිම් අපි ඉස්ලාම් දහමට බලහත්කාරයෙන් මිනිසුන් ඇතුල් කරනවායි කියලා අද අපහට චෝදනාවක් තිබෙනවා. එසේ තිබෙනවා නම් ඒ කුර්ආනයටම පටහැනි ක්‍රියාවක් ධෛර්යයෙන් ප්‍රකාශ කළ යුතුයි. ලායිකරාහ ෆිද්දීන්, ලායිකරාහ ෆිද්දීන්, ඉස්ලාම් දහම තුළ බලහත්කාරයක් නොමැත කුර්ආනයේ අල්ලාහ් තාලා අපට ලබා දෙන්නා වූ අවවාදය.
කෙසේද අපි කුරුවානේ අභිභවායන්නේ කුරුවානේ ද කී කරනෝ අපිට ජීවත් වීමට අවස්ථාව නැහැ සහෝදරවරුනි එම නිසා ලා ඉකරාහ ෆිද්දීන් යනුවෙන්ද සඳහන් කළේ කුමක්ද නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් මුස්ලිම් ප්‍රජාවට පමණක් ප්‍රකාශ කළ යුතු දෙයක් සඳහන් කරනකොට අල් මුස්ලිම් අල් මුම්මින් යන වචනයෙන් තමයි ප්‍රකාශ කරන්නේ නමුත් මානවයා හට කළ යුතු යුතුකම් පිළිබඳව එතුමානන් ප්‍රකාශ කරන විට අල් මුස්ලිම් අල් මුම්මින් යන වචනය නොවේ අන්නාස් මානවයා අන්නාස් මිනිස් වර්ගයා එසේ ප්‍රකාශ කරපු අවස්ථාවක් තමයි මන්ලම් යස්කුරින් නාසලම් යස්කුරිල්ලා අපාට යමක් කළපු පුද්ගලයෙකුට කෘතවේදී වීම ඒ පිළිබඳව ප්‍රකාශ කරනකොට සල්ලල්ලාහු අලයිහි වසල්ලම් ප්‍රකාශ කරේ කෙසේද මල්ලම් යස්කුරිල් මුස්ලිම ලම් යස්කුරිල්ලා යනුවෙන් ප්‍රකාශ කරේ නැහැ මුස්ලිම් ජාතිකයෙකුට කෘතවේදී නොවන්නා අල්ලාහට කෘතවේදී නොවන්නා යනුවෙන් ප්‍රකාශ කරේ නැහැ මල්ලම් යස්කුරින් නාස් මානවයාට මිනිසාට කෘතවේදී නොවන්නා අල්ලාහ් තාලාහට කෘතවේදී නොවන්නේය ඒ මුස්ලිම් හෝ වේවා මුස්ලිම් නොවන්නේ කුමෝ වේවා ඔබ කුඩා කල අධ්‍යාපනය දරුවේ අධ්‍යාපනය හැදෑරුවේ ඔබ කවුරු ඉදිරියේද මුස්ලිම් නොවන ටීචර් කෙනෙක් ඉදිරියේද මුස්ලිම් නොවන සර් කෙනෙක් ඉදිරියේද ඔබට ආයන්න ආයන්න දැන්නතු අධ්‍යාපනයේ පාතදු ඔබට ඒ සියල්ල කියලා දීලා ඔබට ඒ අධ්‍යාපනය ලබා දුන්න ගුරුවරයා ඒ ගුරු මෑණිවරුන් පියවරුන් මුස්ලිම් නොවන්නම් හෝ වේවා අපි ජීවිතාන්තය දක්වා ඔවුන්ට කෘතවේදී වීමයි පරිශුද්ධ වූ කුර්ආනයේ සහ නබිනායක මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් අපහට පෙන්වා දුන් ඒ ඍජු මග සහෝදරවරුනි එම නිසා මේ සියල්ල අපහට ආගමික සහජීවනයේ වෙනුවෙන් අල්ලාහ් තාලා අපහට ලබා දෙන්නා වූ අවවාදයන් අල්ලාහ් තාලා අපහට ලබා දෙන්නා වූ අනුශාසනාවන් සහෝදරවරුනි මේ සියල්ල ඒ එදා පටන් අපගේ මුතුන් මිත්තන් මේ රට තුල මේවා නිසියාකාරව පිළිපැදි ජීවත් වූ නිසා තමයි අද වෙනතුරු අපහට මෙවැනි රටක අපගේ ආගමික නිදහස ලබා දී තිබෙන සහෝදරවරුනි නමුත් ඒ දිනකදී අපහට අහිමිවනව නම් ඒ අහිමිවන්නේ අපගේම වැරදි නිසා එම නිසා එවැනි අවස්ථාවන් වලදී අපි පිළිබඳව අපගෙන් සිදුවන වැරදි ක්‍රියා පිළිබඳව අපි අපගේ අවධානය යොමු කළ යුතුයි නායක නබි මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් හට පහළ වූ මේ පරිශුද්ධ වූ අල් කුර්ආනය මේ ලෝකේ කුමන ස්ථානයක කුමන මොහතක කුමන දුප්පතෙක් හෝ වේවා පොහොසතෙක් හෝ වේවා කුමන පැල්පතක ජීවත් වෙන්නෙක් හෝ වේවා ඒ කිසිඳු පුද්ගලයෙකුට සෑම පුද්ගලයෙකුටම සමානත්වයේ පෙන්වා දුන් පරිශුද්ධ වූ අල් කුර්ආනයේ සහෝදරවරුනි එම නිසා මෙම පරිශුද්ධ වූ කුර්ආනයෙහි එදා ඉස්ලාම් දහම නබිනායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් එදා ප්‍රචාරය කළේ කෙසේද එතුමානන් කියවන්න දන්නේ නැති ලියන්න දන්නේ නැති උම්මි නබිවරයෙ එතුමානන් හට සෑහෙන ධනයක් තිබුණේ නැහැ සෑහෙන සම්පතක් තිබුණේ නැහැ ඒ නබිනායක මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් ඉස්ලාම් දහම ප්‍රචාරය කරනකොට එතුමානන්ට විරුද්ධව සිටපු ක්‍රූර නායකයන් කවුරුද අබු ජහල් අබු ලහබ් උතුබා සේබා වැනි කෝටිපති රජවරුන් ඒ කෝටිපති රජවරුන් ඉදිරියේ ඒ සියලුම කෝටිපති රජවරුන්ගෙන් ඒ සෑම රජෙකුටම විශාල සේනාවක් සිටියා නමුත් ඔවුන් ඉදිරියේදී අම්මා තාත්තා නැති අම්මා තාත්තා අහිමි වූ කියවන්න ලියන්න දන්නේ නැති ඒ උම්මි නබිවරයාණන් ඉස්ලාම් දහම ප්‍රචාරය කරේ කෙසේද සහෝදරවරුනි ඒ එතුමානන් පිළිබඳව පරිශුද්ධ වූ කුර්ආනයේහි අල්ලාහ් තාලා ප්‍රකාශ කරනවා එතුමානන් ඒ ඉස්ලාම් දහම ප්‍රචාරය කිරීමේ ඒ මාර්ගයේ ජයග්‍රහණය ලැබුවේ කෙසේද යන්න ලව් කුන්ත ෆල්ලන් ගලීල් අල් ඛල්බි ලන් ෆල්ලූ මින් හවුලික් නබිවරයාණනි මාගේ හබීබරයාණනි මේ සියලු දෙනා ඔබ වෙනුවෙන් ඔවුන්ගේ ප්‍රාණයද පුදනමීමට ඔවුන් සූදානමින් ඔබ සමග අත්වල් බැඳගෙන මේ ඔබ හට ඔවුන් අතහිතදී ඔබ සමග අත්වල් බැඳගෙන සිටින්නේ කුමක් නිසාද ඔබගේ ආදරයෙන් පිරිපුන් හදවතයි නබිවරයාණනි ඔබගේ ආදරයෙන් පිරිපුන් ඔබගේ කරුණාවන්ත හදවත නිසා තමයි මේ සියලු දෙනා ඔබ සමග අච්චල් බැඳගෙන සිටින්නේ යනුවෙන් අල්ලාහු තාලා කුර්ආනයේ ප්‍රකාශ කරනවා ලව් කුන්ත ෆල්ලන් ගලීලල් කල්බි ලන් ෆල්ලූ මින් හවුලි
ඔබ ආදරයක් නැමැති අනුකම්පාවක් නැමැති ඔබ ඔබගේ හදවත ආදරයක් අනුකම්පාවක් නැමැති හදවතක් නම් මේ සියලු දෙනා ඔබගෙන් තුරන් වී යන ඔබ දකින්නේ නබිවර යන්නේ එසේනම් මේ අදහස් කරන්නේ කොමක්ද සහෝදරෝනි එම නිසා තමයි ඉතිහාසයේ දිහා කුර්ආනයේ හදීසයන් දිහා අපගේ අවධානය යොමු කරනකොට අපි දකිනවා නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ ඒ වචනයන් හදීස් වලට සවන් දීලා ඉස්ලාම් දහම වැළඳගත් උදවිය වගේම එතුමාණන්ගේ ඒ ආදර්ශ අති උසස් ගුණාංගයන් දැක ඉස්ලාම් දහම වැළඳගත් කී දෙනෙක් ඉතිහාසයේ අපි දකිනවද සහෝදරයෝ පොඩි කාලේ ඉඳලම අපි ඉගෙන ගත්ත කුමක්ද එතුමාණන් ඉස්ලාම් දහම ප්‍රචාරය කරනකොට එතුමාණන්ට විරුද්ධව කී දෙනෙක් නැගී සිටියද කිසිදු කෙනෙකුගේ චිත්ත රිද්දවන්නේ එතුමාණන් කැමති වුණේ නැහැ සහෝදරවරුනි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් යුද්ධ පිටිය තුලදි තමයි ඒ යුද්ධ පිටිය තුලදි තමයි වෛර කරනවනම් වෛර බැල්මකින් බලනවනම් ඒ අල්ලාහ් තාලා වෙනුවෙන් පමණයි. නමුත් ඒ යුද්ධ පිටියේදී ඒ යුද්ධ කළපු පුද්ගලයාම පිට ස්ථානයකදී නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් දුටුවනම් ඔහුට කළ යුතු සෑම යුතුකමක් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් කරනවා. ඒ යුද්ධයක් නිමා කරලා යන විට ඒ මුස්ලිම් නොවන ඒ තුමාණන්ට විරුද්ධව යුද්ධ කළපු පුද්ගලයෙකුගේ හිස හිතිබු මේ යටාවක් හුලඟට විසික්වී ගියා. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් දිවගොස් එය රැගෙන ඔහුගේ අතට ලබා දුන්න සහෝදරවරුනි. එම නිසා ඒ නබි නායක නබි මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ඉතිහාසයේ පිළිබඳව අපි බලනකොට පොඩි කාලින්දම් පවා නබි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් අල්ලාහ් තාලාගේ ආදරයෙන් අනුකම්පාවෙන් ජීවත් වූ උත්මේ. ෆබිමා රහ්මතින් මිනල්ලාහි ලින්ත ලහුම් අල්ලාහ් තාලා ප්‍රකාශ කරනවා. ඔබගේ මෙම හදවත මෙච්චර සොෆ්ට් වීමට මෙච්චර සිනිඳු වීමට කාරණා අල්ලාහ් තාලාගේ දායාදය නැබිවර යන්නේ. එම නිසා එම අල්ලාහ් තාලාගේ දායාදයෙන් පිළිපුන් එම ආදරවන්ත හදවත කෙසේ ජයග්‍රහණය ලැබුවද සහෝදරවරුනි. නබි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් අල්ලාහ්ගේ දේවස්ථානයට යන අවස්ථාවන් වලදී අපි කුඩා කාලේ අවුරුදු 3 4 දී පවා මේ ඉගෙන ගත්තා. නමුත් දැන් ඒව දැන් අමතක වෙලා යන යුගයක් බවට පත් වෙලා තිබෙනවා. එතුමාණන්ගේ මේ මුබාරක් වූ ශරීරයට gedara තියෙන සෑම කුණු කිලුටුවක්ම එකතු කරලා මේ මහලු කාන්තාවක් විසිකරා. එතුමාණන් වෛර කරේ නැහැ. මේ නොදැනුවත්කම නිසා කරන්නේ. මේ වැරදීමකින් සිදු වෙන්නේ යනුවෙන් එතුමාණන් ඒක අවධාරණය කරගත්තා. නමුත් දිනක් එම කාන්තාව දැක්කේ නැහැ. නමුත් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් අසල් වැසියන්ගෙන් අහනවා මේ දින වූ මහලු කාන්තාවක් මා දිනපතා දකිනවා අද මා එයව දැක්කේ නැහැ. ඇයි කුමක්ද යනුවෙන් විමසුවා. නෑ රෝගාතුර වී නිවසේ සිටින බව එතුමාණන්ට ආරංචි වුණා. හොඳ වැඩක් වෙන්න ඕන වැඩක් මට කළපු අපරාධවලට වෙච්ච දෙයක් ඒ ආදරයෙන් පිරිපුන හදවතින් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් එසේ ප්‍රකාශ කරේ නැහැ. එවැනි වූ අපරාධ කරපු කාන්තාවගේ පවා ඒ සුවදුක් විමසීමට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් නිවසට ගියා. අම්මේ ඔයාට කොහොමද කියලා අහනකොට ඒ මහලු කාන්තාව අඳන්න පටන් ගත්තා. මෙවැනි උත්තමයෙකුටද මා මෙවැනි වූ අපරාධයක් මා ජීවිතයේ කළේ යනුවෙන් එතුමාණන් ඉදිරියේ සමාව අයදෙමින් එතුමාණන් ඉදිරියේ අස්සදු අල්ලා ඉලාහ ඉල්ලල්ලා වාසුදු අන්න මුහම්මද රසූලුල්ලා යන කලිමාව පවතමින් ඉස්ලාම් දහම වැළඳගත්තේ ඒ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ උසස් ගුණාංගයන් සහෝදරවරුනි. මහලු කාන්තාවක් පොදි බැඳගෙන බරට බරේ මල්ලක් උස්සගෙන කරේ තියාගෙන පාර දිගේ දොඩව දොඩව යනවා. නබි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් මේ කාන්තාව දැක්කා. බැලුවනම් මුහම්මද් නැමැති පුද්ගලයෙක් අපේ ගමට ඇවිල්ලා අපේ මුතුන් මිත්තන්ගේ දහමට පටහැනි දහමක් ප්‍රචාරය කරමින් මේ නගරය විනාශ කරන්න උත්සාහ කරනවා. එම නිසා ඒ මුහම්මද්ගේ මුහුණේ පවා මා නැගිටීමට මුහුණ දකින්නවත් මා කැමති නැ. මා මේ ගමෙන් තුරන් වී යනවයි කියලා පාර දිගේ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් හට බැනගෙන ගිය ඉතිහාසය අපි ඉගෙනගෙන තිබෙනව සහෝදරවරුනි. නබි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ඒ කාන්තාව අසලට ගිහිල්ලා අම්මේ ඔයාට බරයි නේද මේ මල්ල මට දෙන්න කියලා තමාගේ උරහිස උඩ එය තබාගෙන ඒ මහලු කාන්තාව කුමන ස්ථානයේ දක්වා ගමන් කළේද එතනටම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් දීර්ඝ ගමනක් ගියා. නමුත් මග දිගේම බැන බැන ගියේ ඒ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් හට. ඊට පස්සේ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ට ඒ කාන්තාව කිව්වා මම මෙතනින් නැතර වෙන්නම් පුතේ බොහොම ස්තුතියි කියලා කිව්වා. ඊට පස්සේ නබි දායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් හැරිලා නැවත එනකොට ඒ කාන්තාව ඇහුවා
මෙච්චර මට උදව් කරලා කවුරුවත් මේ වෙනකම් මේ රට තුල මේ නගරය තුල මට මෙච්චර වයසක් වෙනවා මට කවුරුත් නොකරපු උදව්වක් ඔබ මට කළේ නේද ඇයි ඔයාගේ නමවත්වත් කියන්න නැතුව යන්නේ පුතේ කියලා ඇහුවිට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා නම් ප්‍රකාශ කරා ඔබ මෙච්චර වෙලා මුහම්මද් කියලා පුද්ගලයෙකුට දැනවැන්දනේ ධම්මේ ඒ මුහම්මද් මම තමයි යන්නේ ප්‍රකාශ කළ සහෝදරවරුනි මට සමා වෙන්න යා රසූල් අල්ලාහගේ දූතයාවෙන් මා ඔබ පිළිගන්න මි යනුවෙන් ප්‍රකාශ කර. එතුමාණන්ගේ ඒ ආදර්ශමත් ජීවිතය බලන්න සහෝදරවරුනි. කිසිදු කෙනෙකුට අපරාධයක් අවහිංසාවක් පීඩනයක් කරනවාට නබි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් අපහත ඉඩ ලබා දීලා නැහැ. එම නිසා තමයි අල්ලාහ් තාලා කුර්ආනයේ ප්‍රකාශ කරන්නේ නබි නායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ එම අති උසස් ගුණාංගයන් තමයි මෙම ජයග්‍රහණයට ඉවහල් වුණේ යනුවෙන් කුර්ආනයේ ප්‍රකාශ කරනවා. ලා තසුබ්බුල් ලදීන යදඋන මින් දූනිල්ලාහ් කුර්ආනයේ ප්‍රකාශ කරන්නේ කුමක්ද? අල්ලාහ් හැර වෙන දෙවිවරුන් අදහන්නන්හට ඔබ බැනවඳින්න එපා. ලා තසුබ්බුල් ලදීන යදඋන මින් දූනිල්ලාහ් අල්ලාහ් තාලා අපිට ප්‍රකාශ කරන්නේ එනම් අන්‍යාගමිකයන්ට ඔබ බැනවඳින්න එපා. ඔබ අදහන්නේ පරිශුද්ධ වූ ඉස්ලාම් දහම. ඔවුන් එම නිසා ඔබ බැනවැඳීමෙන් ඔවුන් අපහතද අල්ලාහටද කුර්ආනයට බැනවැඳීමට අපි හේතුකාරකයේ බවට පත්වීම අල්ලාහ් තාලා පිළිගන්නේ නැහැ සහෝදරවරුනි. එම නිසා එසේ අල්ලාහ් සුබ්හානහු වතාලා ප්‍රකාශ කරන්නේ කුමක්ද? දැන් බලන්න අද අපි දකින්න සමාජය තුළ අද முஸ்லிம் அபி நாயக சல்லல்லாஹு அலைஹி வஸல்லம் துமானன் மித்ரரங்கின் எஹுவ சஹாபா வருங்கின் ஐயுல் முஸ்லிமி அப்புங்களோட என்ன எஹுவ முஸ்லிம் வரும் நத்தரின் அல்லாஹ் எதிரே சிரேஷ்டதம முஸ்லிம் புத்களையா கவுது நபி சல்லல்லாஹு அலைஹி வஸல்லம் துமானன் பிரகாச கரா அல் முஸ்லிமு மன் சலிமல் முஸ்லிமூன மின் லிசானிஹி வயதிஹி சபா முஸ்லிம் சகோதரா கவுது தன்னவாது ඔබ අතරින් සැබෑ මුස්ලිම් අල්ලාහ් ඉදිරියේ පිළිගනු ලැබූ මුස්ලිම් ජාතිකයා වන්නේ කවුද? අනෙකුත් මුස්ලිම් අයට කවරෙකුගේ දිවෙන් සහ අකින් හිරිහරයක් ඇති නොවේද? ඔහු තමයි යනුවෙන් ප්‍රකාශ කරා. මගේ වචනයක් තවත් මුස්ලිම් සහෝදරයෙකුට වේදනාවක් හෝ අපරාධයක් සිදුවීමට මගේ වචනයක් මා භාවිතා කරොත් මා මුස්ලිම් නොවේ. මගේ ක්‍රියාවක් තවත් මුස්ලිම් සහෝදරයෙකුට අපරාධයක් වීමට හේතුව නම් මම මුස්ලිම් නොවේ. නබිදායක මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරා ගෞරවනීය සහෝදරවරුනි. එම නිසා මේ සියල්ල අපහට පෙන්වා දුන් උත්තම නායක නබි මුහම්මද් මුස්තෆා සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ඉන්පසු එතුමාණන්ගෙන් අනතුරුව මුළු ලෝකේ පුරාම ඉස්ලාම් දහම ප්‍රචාර කර ඒ සහාබාවරුන් අවුලියාවරුන් ඒ සියලුම මසායිඛ වරුන් ඔවුන් තුල තිබුණේ මෙම අන්තබරූහුම් අන්‍යාගමිකයන්ට උදව් උපකාර කර ජීවත් වීමේ එම අති උසස් ගුණාංගයන් සහෝදරවරුනි. එම නිසා අපිද අද අපට එරෙහිව මේ හඬ නගන මේ අවස්ථාවෙහිදී අපි මෙම යුද්ධයෙන් ජයග්‍රහණය කිරීමට නම් අපි සියලු දෙනා අතට ලබාගත යුත්තේ ආයුධය කුමක්ද සහෝදරවරුනි? උසස් ගුණාංගයන් පමණයි. මෙතුලින් පමණයි අපහට මේ ජයග්‍රහණය කිරීමට පිළිවන්. මහත්මා ගාන්ධි යනු ඉන්දියාවෙහි වැසෙන සියලුම ප්‍රජාවගේ හිත තුළ ආදරය දිනාගත් පුද්ගලයෙක්. මුළු ලෝකයේම ප්‍රසිද්ධ නායකයෙක්. එතුමා ප්‍රකාශ කරා ඉන්දියාවෙහි පාලනයට පත් වූ අවස්ථාවෙහිදී එතුමා ප්‍රකාශ කරේ කුමක්ද? මේ ඉන්දියාවට උමර්ගේ පාලනය එනවනම් මේ ඉන්දියාව අපහට සුවිශිෂ්ට රටක් බවට පත් කිරීමට පිළුවන් යනුවෙන් ප්‍රකාශ කරා. උමර් යනු කවුද? රලියල්ලාහු අන්හු ඉස්ලාම් ආගමෙහි දෙවන ඛලීෆා උමර් රලියල්ලාහු අන්හු තුමාණන්. එතුමාණන්ගේ ඒ තරම් උසස් ගුණාංගයන් ඉතිහාසයේ ප්‍රකාශයට පත් වී තිබෙනව සහෝදරවරුනි. එම නිසා අපේ සියලු දෙනාම අපගේ හදවතින්ම අපි ඉස්ලාම් දහමට ආදරය කරන්නෙමු නම් අපි ඉස්ලාම් දහමට ගරු කරන්නෙමු නම් අපි අපගේ සිත් තුළ අපේ ආදරය අනුකම්පාව ඔය වෛර කිරීම මේ සියල්ල අපි තුරන් කර යුතුයි. මේලාන සහෝදරවරුනි 10 නිමඩංගල් தமிழாலும் பேசுமாறு வேண்டிக் கொண்டார்கள். எனவே இன்று முஸ்லிம்களுக்கு எதிராக இந்த எழுப்பப்படுகின்ற இந்த குரல்களுக்கு சவால்களுக்கு எதிராக நாங்கள் வெற்றி பெற வேண்டும் என்று சொன்னால் சல்லல்லாஹு அலைஹி வஸல்லம் அன்னவர்கள் வெற்றி பெற்ற அந்த ஆயுதத்தை நாங்கள் கையில் எடுக்க வேண்டும். அந்த ஆயுதம் தான் நற்குணம் என்ற ஆயுதம்.
அந்த நற்குணம் இந்த ஆயுதத்தினால் தான் இவ்வளவு காலமும் ஆயிரம் வருடங்களை தாண்டியும் இந்த நாட்டிலே வாழ்ந்த நமது மூதாதையின் அருகில் வெற்றி பெற்ற ஆயுதம் அந்த நற்குணம் என்ற ஆயுதம். அன்பார்ந்தவர்களே, மூத்தவர்களிடத்துல கேட்டு பாருங்கள், 50 வருஷம் 60 வருஷம் தாண்டின மக்களிடத்துல கேட்டு பாருங்கள் சகோதரர்களே, அன்று வாழ்ந்த காலத்தில் முஸ்லீம் அல்லாதவர்கள் முஸ்லீம்களை கண்டால் எப்படி கண்ணியப்படுத்தினார்கள் என்பதனை கேட்டு பாருங்கள். முழங்காலுக்கு மேலால் சாரத்தை உயர்த்தி கட்டின ஒருவன் ஒரு முஸ்லீம் சகோதரனை கண்டால் முழங்காலை மறைத்து ஒரு முஸ்லீமுக்கு கண்ணியம் கொடுத்த வரலாற்று மிச்சம் 100-500 வருஷம் அல்ல, ஒரு 20-30 வருஷத்துக்கு முன்னால் இருந்து நாங்கள் கண்டிருக்கிறோம். அன்பார்ந்தவர்களே, அந்த அளவுக்கு நமது முஸ்லீம்களை முஸ்லீம்களாக வாழ வைத்தவர்கள் யார் அன்பார்ந்தவர்களே? இப்பதான் குர்ஆன் வந்திருக்குது, இப்பதான் ஹதீஸ் வந்திருக்குது, இப்பதான் குர்ஆன் எந்த டிரான்ஸ்லேட்டர் வேணுமோ அந்த டிரான்ஸ்லேட்டர் இருக்குது, இப்பதான் ஹதீஸ் புகாரியா முஸ்லிமா இப்னு மாஜாவா திருமிதியா என்ன டிரான்ஸ்லேட்டர் வேணுமோ அந்த டிரான்ஸ்லேட்டர் இருப்பீங்க எங்களுக்கு. ஆனா அதொன்றும் இல்லாத காலத்தில் முஸ்லீம்கள் முஸ்லீம்களாக வாழ்ந்திருக்கிறார்கள் என்பார்ந்தவர்கள். முஸ்லீம்கள் முஸ்லீம்களாக வாழ்ந்து அந்நிய மக்களுடைய கல்விலே வாழ்ந்து காட்டிருக்கிறார்கள் அன்பார்ந்தவர்களே, அருமையான பேரன்பு பெருமக்களே. ஆனா எங்களிடம் ஏதோ ஒன்று குறைந்து விட்டது. அல்லாஹ் குர்ஆன்ல சொல்லுகின்றான், நீங்க நன்றி உள்ளவர்களா, நான் உங்களை இன்னும் இன்னும் கூட்டி தருவேன் என்று அல்லாஹ் சொல்றான். நீங்க நன்றி கெட்டவர்களா என்ற அவாறு கடுமையாக இருக்கும். தந்தத்தை குறைப்பேன் என்று அல்லாஹ் சொல்லவில்லை, தந்தத்தை குறைப்பேன் என்றால் அது பரவாயில்லை, ஆனா அதை விட பயங்கரமானது என்ன, நீங்க நன்றி கெட்டவர்களா என்ற அவாறு உங்களுக்கு கடுமையாக இருக்கும் என்று அல்லாஹ் குர்ஆன்ல சொல்லுகின்றான் அன்பார்ந்தவர்களே. எனவே நாங்கள் இன்று முஸ்லீம்களாக வாழுகின்றோம். ஆயிரக்கணக்கு பள்ளி வாயில்கள் கெட்டப்பட்டது, ஆயிரக்கணக்கு மதரசாக்கள் கெட்டப்பட்டது. இப்ப ஒரு 30-40 வருஷத்துக்கு முன்னால முழு இலங்கைக்கு 3 மதரசா தான் இருந்தது, என்ன முடியுமான உருவமாக்கள் தான் இருந்தார்கள். ஆனா எத்தனையா லட்சக்கணக்கு முஸ்லீம்கள் வாழ்ந்திருக்கிறார்கள். இப்ப 3000 மதரசாக்கள் இருக்கின்றது. இப்ப லட்சக்கணக்கு உலமாக்கள் லட்சக்கணக்கு பட்டதாரிகள் கூடிக்கொண்டே போனார்கள் என்பார்ந்து வருகிறது. அப்ப அன்றைய விட எங்களுக்கு இந்த கத்தின விஷயம் சாதிக்க முடியும். ஆனா அன்றைக்கு செஞ்சவங்க செஞ்சத்துல அறவாசியும் எங்களுக்கு செஞ்சு கொடுக்கலாம் இருக்கிறது. எத்தனையோ இவ்வளவு காலம் பள்ளிகளை கட்டி கட்டி போட்டாங்க, ஆனா இன்றைக்கு கெட்ட பள்ளியை விடுங்க, இவ்வளவு காலம் கெட்டி வச்சத்தை பாதுகாக்கிறதுக்கு எங்களுக்கு இல்லாமல் இருக்குது. உடுமாக்கள் கூடிட்டாங்களா இல்லையா, முஃப்திமார்கள் என்று நாங்கள் கூடிட்டோமா இல்லையா, இந்த கோடீஸ்வரர்கள் முஸ்லீம்கள் ஹாஜியர்மார்கள் கூடிட்டாங்க, ஆனா பணம் இல்லாத எளியவர்களாக வாழ்ந்த உலமாக்களும் கொஞ்சமாக வாழ்ந்த காலத்தில் செஞ்சத்தை இன்றைக்கு நாங்க டபுள் இல்ல அதை விடவும் பெருக்கெடுத்தும் நமக்கு செய்ய முடியாமல் இருக்கிறது. அன்பார்ந்தவர்களே, இன்றைக்கு ஹாஜியார் பள்ளி ஒன்று கட்டணும், 50 லட்சம் சொல்லி தரலுமா என்று கேட்டா 50 லட்சம் இல்ல 1 கோடி தருவேன் என்று சொல்றதுக்கு ஆட்கள் இருக்கிறாங்க. எந்த தலைவரு கேளும் நான் கெட்டேன் என்று பாரம் எடுக்கிறதுக்கு அன்பு பெரியவர்களே, எந்த தலைவரு கேளும் வாங்க நான் இந்த இடத்துல பள்ளி என்று நான் கெட்டித்தாரேன் என்று சொல்வதற்கு எந்த தலைவருக்கு முடியும், அரசியல் தலைவர்களுக்கு முடியுமா, உலமாக்கின் தலைவர்களுக்கு முடியுமா, எந்த தலைவருக்கு முடியும் அன்பார்ந்தவர்களே, யாருக்கும் முடியாது. ஏன் அப்ப எங்களுக்கு உண்ட செஞ்சு கொள்ளையலா, இவ்வளவு காலம் பல்லாயிரக்கணக்கு பள்ளியில கெட்டினவங்க எப்படி கெட்டினாங்கன்னு யோசிச்சோமா, நாங்க எப்படி கெட்டினாங்க, அப்ப அவங்கள்ட்ட எந்த அளவுக்கு ஒரு ஈமான் இருந்தது, அவ்வளவு எல்லாம் கட்டி இந்த ஸ்ரீலங்காவில முடியுமெண்டா ஒரு வாகனம் தெரிஞ்சுக்கொண்டு ஒரு ட்ரிப் போங்க, போயிட்டு இங்கிருந்து நீங்க கத்தரகம வர காட்டி மாத்திரை செய்தால போங்க, இங்கே கண்டி யாழ்ப்பாணம் வர காட்டி போங்க, போற எல்லா இடத்திலும் அந்நிய மக்கள் தான் கூடியிருப்பாங்க, இடைக்கடை தொப்பியல் காணும், இடைக்கடை முஸ்லீம்கள் மாறி தலையில பூச்சி கொண்டு போற பொம்புளியில் விளங்கும், அந்த இடத்துல வாகனத்தை நிப்பாட்டி கேளுங்க, இங்க பள்ளிவாசதிகள் இருக்குதா சொல்லுவாங்க, ஓ பக்கத்துல ஒரு முஹியுத்தீன் பள்ளிக்குன்னு சொல்லுவாங்க, ஒரு சேகமந்தார் பள்ளிக்குன்னு சொல்லுவாங்க, ரிபாய் தக்கியாண்டிக்குன்னு சொல்லுவாங்க, ஒரு தாவியாண்டிக்குன்னு சொல்லுவாங்க, எந்த இடத்துக்கு போனாலும் அன்பார்ந்தவர்களே, எந்த மூளை மடத்திற்கு போனாலும் இருக்கிறது அன்பார்ந்தவர்களே. அப்ப அவர்கள் இந்த உலகத்தில இந்த நாட்டில எங்களுக்கு எவ்வளவு பெரும் ஒரு சேவையை செஞ்சுட்டு போயிருக்கிறாங்க அன்பார்ந்தவர்களே, அருமையான பேருந்து பெண்மக்களே. ஆனா அவங்க செஞ்சத்துல ஒன்றுமே எங்களுக்கு செய்யறதுக்கு இயலாமல் இருக்கிறது.
அது ஒருபுறம் இருக்க செஞ்சு வச்சது பாதுகாக்கிறதுக்கும் மேலாமல் இருக்கிறது. அன்பார்ந்தவர்களே, அருமையான பெருமதிப்பிற்குரிய பேரன்பு பெருமக்களே, இவ்வளவு நாங்க இன்றைக்கு எங்களுக்காக மூதாதையினர்கள் விட்டு சென்ற இந்த பள்ளி வாயல்களுடைய பெருமதி ஒரு பேச்சு எவ்வளவு போகுது என்று பார்த்து எத்தனை கோடா கோடி பெருமதிகளை விட்டுட்டு போனாங்க. அங்க வந்து நாங்க தொழுதும், நாங்க தொப்பி போட்டு வாரோம், அஞ்சு வருஷத்து தொழுதும், பயம் பண்றோம், ஜும்மா பண்றோம், எல்லாம் செய்தோம், செஞ்சு போட்டு நாங்க சொல்றோம் என்ன நன்றி கட்டுவர்களை போன்று சொல்றோம். அவங்க எல்லாம் வந்து வயிறு வளர்த்துட்டு போனாங்க, என்ன செஞ்சுட்டு போனாங்க என்று சொல்றோம். அன்புக்குரியவர்களே, எப்படிப்பட்ட ஒரு நன்றி கட்ட வார்த்தை என்று பாருங்க அன்பார்ந்தவர்களே. சில ஊர்களுக்கு இந்த இலங்கை நாட்டை நாங்கள் கண்டிருக்கிறோம், சில ஊர்களுக்கு பல அந்நிய மக்களுடைய ஏரியாக்களை தாண்டி போகணும், எத்தனையோ ஏரியாக்களை தாண்டி போகணும். ஒரு மூலையில ஒரு சின்ன கிராமத்துல முஸ்லீம்கள் இருப்பாங்க, ஒரு முஸ்லீம்கள் இருப்பாங்க, ஆயிரக்கணக்கு முஸ்லீம் குடும்பங்கள் வாழ்ந்து மூத்தாக இருப்பாங்க, ஒரு ஜும்மா பள்ளி இருக்கும். ஆனா அந்த மூலைகளுக்கு இஸ்லாத்தை கொண்டு வைத்து வச்சவங்க யாரு? யார் சரி ஒரு மகான், யார் சரி ஒரு அல்லாஹுடைய நெருக்கத்தை பெற்ற ஒரு ஸ்ரீதேவியுடைய பால் பாதம் வைக்கப்பட்டிருக்கும் அன்பார்ந்தவர்களே, இதுதான் நாங்கள் காணக்கூடிய சத்தியம். வந்து என்ன செஞ்சாங்க, எங்களுக்காக பள்ளி வாயல்களை கைகாக்களை காந்தாக்களை கட்டி உருவாக்கி தந்துட்டு போனாங்க அன்பார்ந்தவர்களே. அதைத்தான் அனுபவிச்சுக் கொண்டிருக்கின்றோம், அவைகளை தான் அனுபவிச்சுக் கொண்டிருக்கின்றோம். அனுபவிச்சுக் கொண்டு அவங்களுக்கே நன்றி கெட்டவர்களாக நடக்க செல்ல அல்லாட இறக்கம் வருமா? குர்ஆனுடைய வாக்கு பொய்யாகுமா? அல்லாஹ் என்ன சொல்றான், நீ நன்றி இல்லவனா நான் உனக்கு இன்னும் கூட்டி தருவேன் என்று சொன்ன அல்லாஹ், நீ நன்றி கெட்டவனா பேசினியா, உனக்கு நான் அவாபு தான் தருவேன் என்று அல்லாஹ் சொல்லுகின்றான். பார்ந்தவர்களே, அல்லாஹ் பாதுகாக்க வேண்டும். பயங்கரமான அவாபுகள் வரும், தாங்க முடியாத சோதனைகள் வரும், தாங்க முடியாத கஷ்டங்கள் வரும் நமக்கு. எனவே அன்பார்ந்தவர்களே, அருமையான பேரன்பு பெருமக்களே, அல்லாஹ் சுப்ஹானஹு வ தஆலா நாயர் நமக்கு எல்லாவற்றுக்கும் மேலாக துவாவை ஒரு ஆயுதமாக தந்திருக்கின்றான். துவாவின் மூலமாக நாங்கள் சாதிப்போம், பொறுமையாக இருப்போம். இப்படிப்பட்ட கட்டங்கள்ல எங்களுடைய வாயால ஒரு மெசேஜ் எடுத்து உலகத்துக்கே திருப்பி கொடுக்கிறதுக்கு இந்த ஒரு கூட்டம் இயங்கிக் கொண்டிருக்கிறாங்க. நாங்க வாலிபர்களும் தான், வியாபாரிகளும் தான், பெரியவர்களும் தான், மூத்தவர்களும் தான், எல்லோரும் ஒவ்வொரு வார்த்தைகளையும் நாங்கள் கவனமாக நாங்கள் பேச வேண்டும். ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் சொன்னார்கள், ஒரு முஸ்லிமுக்கு அநியாயம் நடக்கக்கூடிய வாறு ஒரு வார்த்தையை நாங்கள் பாவிச்சிட்டோம் என்றா அவன் முஸ்லிம் இல்லை என்று சொன்னார்கள் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம். எனவே அன்பார்ந்தவர்களே, அருமையான பெரு மதிப்பிற்குரிய பேரன்பு பெருமக்களே, எனவே அந்த அடிப்படையில நாங்கள் மிச்சம் கவனமாக இருக்க வேண்டும். இன்று நமக்கு எதிராக, முஸ்லீம்களுக்கு எதிராக, இஸ்லாத்துக்கு எதிராக, கண்மணி நாயகம் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் அன்னவர்களுக்கு எதிராக, குர்ஆனுக்கு எதிராக இன்றைக்கு மறைமுகமாக பெரும் முயற்சிகள் இந்த உலகத்தில் நடைபெற்றுக் கொண்டிருக்கிறது. எனவே அன்புக்குரியவர்களே, அருமையான பேரன் திருமதிப்புக்குரிய பேரன்பு பெருமக்களே, நாங்கள் மௌத்து வரையிலும் நன்றியுள்ளவர்களாக இருக்க வேண்டும். பெற்றோர்களுக்கு நன்றியுள்ளவர்களாக இருக்க வேண்டும். நமக்கு நலவை சொல்லித்தந்த, நமக்கு இல்மை சொல்லித்தந்த உஸ்தாதுமார்களுக்கு, மூத்தவர்களுக்கு, உலமாக்களுக்கு, நம்மை அழகிய முறையில வழி நடாத்திய மாபெரும் செய்குமார்களுக்கெல்லாம் நாங்கள் நன்றியுள்ளவர்களாக இருந்தோம் என்றால் நிச்சயம் சத்தியம், நாங்கள் அறியாமலேயே அல்லாஹ் நமக்கு இவைகளை அதிகரித்து தருவதற்கு அவன் குர்ஆனிலே வாக்கு தந்திருக்கின்றான். அன்பார்ந்தவர்களே, அருமையான பெரும் மதிப்பிற்குரிய பேரன்பு பெருமக்களே, எனவே நாயகம் கண்மணி ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் அன்னவர்கள் அன்று நமக்கு விற்று சென்ற இந்த பரிசுத்தமான இஸ்லாத்தை நாங்கள் 1400 வருஷத்துக்கு பின்னால கையில எடுத்து வச்சிருக்கின்றோம். ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் அன்னவர்கள் சொன்னார்கள், நானா கியாமத்தினால் நெருங்கும் பொழுது அறிவு சுருங்கும் என்று சொன்னார்கள், சத்தியம் சுருங்கும் என்று சொன்னார்கள். எனவே அந்த சுருக்கப்படுகின்ற சத்தியத்தில நாங்கள் ஒவ்வொருவர்களும் இருக்க வேண்டும். அன்பார்ந்தவர்களே, பாத்தில் கூடிக்கொண்டே போகும் என்று சொன்னார்கள், பாத்தில் உலகத்தில் பரவிக்கொண்டே போகும் என்று சொன்னார்கள் கண்ணன் சொல்லுல்லாஹு அலைஹி வஸல்லம் அன்னவர்கள். எனவே அல்லாஹ் நமக்கு ஒரு மாபெரும் ஆயுதமாக துஆவை தந்திருக்கின்றான். எங்களுக்கு கஷ்டங்கள் வருதா, எதிரிகள் எங்களுக்கு எதிராக நிற்கிறார்களா, நாங்கள் அவர்களுக்கு எதிராக போராடுவதற்கு எங்களுக்கு ஆள்பலம் இல்லையா, எங்களுக்கு சக்தி இல்லையா, பணம் இல்லையா, 40 யாசின சரியா ஓடி துவா கேட்டு பாருங்க, அல்லாஹ் எங்களுக்கு கண்ணுக்கு முன்னால காட்டுவான் என்று நடக்கும் என்பது. தாஜத்துக்கு எழும்பி தாஜத்தில் அழுதல் அல்லாஹ் கிடத்தில அந்த கவலையோட கேட்டு பாருங்க அன்புக்குரியவர்களே, அருமையான பேருந்து பெருமக்களே. ஆனா இந்த முன் கசிரில் குழு என்று அல்லாஹ் வாக்கு தந்தது பொய்யல்ல, அல்லாஹ் வாக்கை எடுக்க பார்ப்போம்.
ஒரு உள்ளம் நொந்தா உள்ளம் நொந்தவனோடு நான் இருக்கிறேன் என்று அல்லாஹ் சொல்லுகின்றான். ஆனா இந்த முன் கசிரில் குழு உள்ளம் நொந்தவனோடு நான் அவனுக்கு பக்கத்தில் இருக்கிறேன், அவன் எதை கேட்டாலும் நான் கொடுப்பேன் என்று அல்லாஹ் சொல்லுகின்றான். உள்ளம் நொந்து இருக்கோமா, உறவுகள் பிரிந்து விட்டதா, எங்கட சொத்துக்கள் இழந்து விட்டோமா, அதனை திருப்பி தருவதற்கு முடியும் எந்த தலைவருக்கும் அல்ல, அல்லாஹ்வுக்கு மட்டும்தான் முடியும். அன்பார்ந்தவர்களே, அருமையான பேருந்து பெருமக்களே, கவிதத்துள்ளாத இடிப்பதற்கு வந்த அந்த மாபெரும் அந்த படைய கூட அல்லாஹ் சின்ன பறவைகளை கொண்டு அழித்தவன் அன்பார்ந்தவர்களே. அந்த ஈமானை நாங்கள் எடுக்க வேண்டும். அந்த ஈமானை நாங்கள் எடுத்தோம் என்றால் இப்ராஹிம் நபி அலைஹி ஸலாத்து வஸ்ஸலாம் அன்னவர்களை சுட்டு எரிக்கக்கூடிய ஆகாயத்துல பறக்கக்கூடிய அந்த பறவைகள் எல்லாம் சுட்டு சாம்பலாகி விடக்கூடிய நெருப்பில் நபி இப்ராஹிம் அலைஹி ஸலாத்து எரியப்பட்ட நேரத்தில் அந்த ரப்புல் ஆலமீன் அல்லாஹ் அந்த நெருப்பை குளிர ஏசியாக மாற்றி கொடுத்தவன் தான் அவன். அன்பார்ந்தவர்களே, அதை அல்லாத முன்னுக்குத்தான் நாங்களும் நிற்கிறோம், அதை அல்லாத முன்னுக்குத்தான் நாங்களும் கேட்கிறோம். எனவே எங்களுடைய ஈமான் உறுதியாக இருக்க வேண்டும், எங்களுடைய ஈமான் வெளிச்சமாக இருக்க வேண்டும், எங்களுடைய ஈமான் அகீதா உறுதியாக இருக்க வேண்டும். கண்மணி செல்லல்லா வலிவு செல்ல மன்னவர்கள் காட்டித்தந்த இந்த எல்லா வழிமுறைகளையும் எடுத்து போட்டு நாங்கள் அவங்க செஞ்ச இவங்க செஞ்சு பேசிட்டு இன்றைக்கு இந்த பிரச்சனைகள் நடக்கக்கூடிய சந்தர்ப்பத்தில் ஒருத்தர் சொல்றாரு, ஆனா ஒரு மௌலவி மிம்பர்ல சொல்றேன், யாரும் ஏமாற்றத்துக்கு போய் சொல்றது இல்லை. சல்லல்லாஹு அலைஹி வஸல்லம் அவங்களை பற்றி சொல்லும் பொழுது அவங்க சஹாபாக்களை கோழைத்தனமா வளர்த்து போட்டாங்களாம், கோழைத்தனமா வளர்த்து போட்டாங்களா, எல்லாத்துக்கும் நோம்பு பிடி நோம்பு பிடி நோம்பு பிடி என்ன சொன்னாங்க. அதனால அந்த கோழைத்தனம் இந்த காலத்துல உடமாக்களை செல்ல வானமா யாயத்தெடுத்து யுத்தம் செய்தது கூப்பிட்டு இன்றைக்கு சல்லல்லாஹு அலைஹி வஸல்லம் மன்னவர்களே இஸ்லாத்துல குறை செஞ்சிட்டாங்கள் என்று பேசுகின்ற அளவுக்கு இன்றைக்கு முஸ்லிம்களுக்கு மத்தியில வாழுகின்ற அறிவாளிகள் என்று சொல்லக்கூடிய சில முட்டாளிகள் மடையர்கள் இன்றி தலைவூக்கி கொண்டிருக்கிறாங்க. அன்பார்ந்தவர்களே, அவன் தலைவூக்கி கொண்டிருக்கிறாங்க, ஒரு கூட்டம் அவங்களுக்கு ஹெல்ப் பண்ணி கொண்டு இன்னும் தலையை தூக்கிறதுக்கு இடம் கொடுத்து கொண்டிருக்கிறாங்க. அன்பார்ந்தவர்களே, அருமையான பெரும் மதிப்புக்குரிய பேருந்து பெருமக்களே, இப்படிப்பட்ட கட்டங்கள் வந்தா இப்படிப்பட்ட சந்தர்ப்பங்கள் வந்தா வருகின்ற அதாபுகள் எங்களால் தாங்க முடியாது என்பதனை குர்ஆன் ஹதீஸ் மூலமாக நாங்கள் விளங்கி வைத்திருக்கின்றோம். அன்பார்ந்தவர்களே, உண்மையான பெரும் மதிப்புக்குரிய பேருந்து பெருமக்களே, எனவே நாங்கள் எங்களுக்கு பின்னால வாழுகின்ற நமது குடும்பத்தினர்கள் நமது பிள்ளைகள் நாங்கள் மௌத்தாகி கபரில் இருந்தாலும் அவங்க இந்த நாட்டில தான் வாழ வேண்டும். அன்பார்ந்தவர்களே, அவங்க இந்த நாட்டில் உள்ள போலீஸுக்கு தான் போகணும், அவங்க இந்த நாட்டில் உள்ள ஏஜி ஆஃபீஸுக்கு தான் போகணும், இந்த நாட்டில் உள்ள ஹாஸ்பிட்டலுக்கு தான் போகணும், இந்த நாட்டில் உள்ள அந்நிய மக்களுடைய இடங்களுக்கு தான் போக வேண்டும். அன்பார்ந்தவர்களே, எனவே நாங்க என்ன செஞ்சுட்டு மௌத்தாகணும், நாங்க அவங்களோட கல்வியில எங்களோட பிள்ளைகள் நாளை கண்ட இடத்துக்கு போகணுமா, அவங்களோட கல்வியில் எங்களை பத்தி நல்ல எண்ணத்தை ஏற்பாடு செஞ்சுட்டு நாங்கள் மௌத்தாகுவோம். அதுதான் நமது குழந்தைகளுடைய எதிர்காலத்துக்கு நாங்கள் செய்கின்ற மாபெரும் வெற்றி. அன்பார்ந்தவர்களே, அந்த பிள்ளைகள் நமக்கு துவா செய்வார்கள், அந்த பிள்ளைகள் நமது கபருக்கு துவா செய்வார்கள், அந்த பிச்சளங்கள் நமது கபருக்கு துவா செய்வார்கள். எனவே அன்பார்ந்தவர்களே, அருமையான பேருந்து பெருமக்களே, எங்களுடைய குணங்களை நற்குணங்களாக மாற்றி கண்மணி நாயகம் செல்லல்லா வலிய செல்லம் அன்னவர்களை உயிருக்கு உயிராக அன்பு வச்சு மதித்து அன்னவர்களுக்கு பின்னால 1400 வருஷத்துக்கும் பின்னால் இந்த இஸ்லாத்தை நமக்கு பாதுகாத்து தந்த இவ்வளவு காலமும் நாங்கள் தாயுடைய வயிற்றில் இருந்திருக்கோம் அல்லது நாங்கள் உலகத்தையே காணாமல் இருந்திருப்போம், அப்படிப்பட்ட காலத்தில் நமக்கு முஸ்லிம்களாக வாழ்வதற்காக வழிவகுத்து தந்த அவுளியாக்கள் நாதாக்கள் குத்துபுமார்கள் மசாயகுமார்களை கல்பாலம் மதித்து அன்பு வச்சு அவர்களை பற்றி நல்ல எண்ணம் கொண்டு வாழ்வோம். நிச்சயம் சத்தியம், அல்லாஹ் நமக்கு இது லோகத்திலும் வெற்றி தர போதுமானவனாக இருக்கின்றான். எல்லாம் வல்ல அல்லாஹ் நம் அனைவர்களையும் கபூல் செய்தருள்வானாக. அல்லாஹ் எங்கள் பாவங்களை மன்னித்தருள்வாயா, எங்கள் பெற்றார்கள் உஸ்தாதுமாருடைய பாவங்களை மன்னித்தருவாயாக. யாழ்ல எங்கள் அனைவர்களையும் மூத்து வரையிலும் முன்னே அஞ்சி பயந்து வாழ்கின்ற நன்மக்களாக நல்ல சீரீதிகளாக நீங்களே ஆக்கருவாயாக. யாழ்ல எங்களுடைய உள்ளங்களுக்கு யாழ்ல நிம்மதியை சந்தோஷத்தை தந்தருவாயாக. எங்கள் உள்ளத்திலே உள்ள எல்லா ஆஜத்துகளையும் எங்களுக்கு நிறைவேற்றி தந்தருவாயாக. கண்மணி நாயகம் செல்லல்லா வலிவு செல்ல மன்னவர்கள் உன்னிடத்திலே விரும்பி கேட்ட எல்லா நலவுகளையும் நீ எங்களுக்கு தந்தருவாயாக. எவைகளை எல்லாம் விட்டு பாதுகாப்பு தேடினார்களோ அவைகளை விட்டு நீ எங்கள் அனைவர்களையும் பாதுகாத்தருவாயாக. ரப்பனா ரப்பிரஹம் ஹமாக்கமா ரப்பயானி. وآخر دعوانا الحمد لله رب العالمين الحمد لله.